සබ්බේ සත්තා මරිස්සන්ති. මේ ලෝකේ උපන් හැම සත්වයෙක්ම මැරෙනවමයි. මරණං තංහි ජීවිතං. ජීවිතේ තියෙන්නේ මරණය තෙක් පමණයි. යථා කම්මං ගමිස්සන්ති පුඤ්ඤ පාප පරූපගහ. මැරෙන කෙනා මරණින් මත්තේ යන්නේ හොයපු ධනය, දේපළ, වස්තුව, ඥාතීන්, හිත මිත්‍රාදීන් පරිහරණය කරපු ඇඟ තිබ්බ ප්‍රසිද්ධි ආදී අරගෙන නොවේ. මැරෙන කෙනා යන්නේ කුමක් අරගෙනද? යථා කම්මං ගමිස්සන්ති. ඔහු අරගෙන යන්නේ කර්මයයි. පුඤ්ඤ පාප ඵලූපගහ. කළානම් පින, පිනේ ඵලය අරගෙන යයි. කළේ පව නම් පවේ ඵලය අරගෙන යයි. නිරයං පාප කම්මන්තා. පව් කළ තැනැත්තන්ට නිරයට දොරටු ඇරෙනු ඇති. පුඤ්ඤ කම්මාච සුග්ගති. පින් කර ගත්තෝතින් සුගති දොරටුව විවර වනු ඇති.